මිහින්තලේ නායක හාමුදුරුවෝ අනුර කුමාර ජනාධිපතිතුමාට මහා මහේන්ද්‍ර ප්‍රසාදිනී කියලා නම්බු නාමයක් ලබා දීලා තිනවා. මීට කලින් හිටපු ජනාධිපතිවරුන්ටත් එක එක නම්බු නාම දීලා කඩේ යවපු විදිය අපි දැක්කා. ඔබ වහන්සේලාගේ නම්බු නාම කෙසේ වෙතත් රටේ ජනතාව තමයි ඔහුට ඉතාම වටිනා සහතිකය ලබා දුන්නේ. ඔහු තමයි මේ රට අරගෙන යන්න පුළුවන් හොඳම නායකයා කියලා. ඔහුගේ කණ්ඩායම තමයි මේ රට අරගෙන යන්න පුළුවන් හොඳම ටීම් එක කියලා. ඉතින් ඒක නිසා මීට පස්සෙවත් බොරු කියන එක නතර කරලා මේ රටේ හොරු අල්ලන ගමනට, මේ රට හදන ගමනට ඔබ වහන්සේලාත් එකතු වෙන්න කියලා මං ඉතාම ගෞරවනීය විදිහට ඉල්ලනවා. මොකද ඔබ වහන්සේලා කියන බොරුත් අහන යම්කිසි ප්‍රමාණයක් මේ රටේ ඉන්න නිසා ඔබ වහන්සේලාම දන්නවනේ මොනතරම් බොරු ගොඩක් කිව්වද කියලා. අද අපිට අපේ ඡන්ද අයිතිය අපිට මතයක් දරන්න බැරි තත්ත්වයට මේ රට තුල JVP NPP කියන මේ දේශපාලන ඉතින් ඒක නිසා මින් මනතටවත් ඒ වගේ හැසිරෙන්නේ නැතුව මේ රට හදන්න යන ගමනට උදව් වෙන්න කියලා ඉතාම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා..